అది వర్గీకరణ అవసాన కొడసే నిపితే శాఖ వర్గీకరణ అంటే అది అభి సత్వ నొక్కమ అవసాన కరా అభి ఇన్ని ఎత్తడమే యూకరియ అది రాజధాని రాజధాని కీ యొక్క ఎక్కతుకరా హతరక్ దేమ్మ హతర తమై ప్రోటిస్టా ఫంగై ప్లాంటే అనిమాలియ ఏదో ఇతరు తునమే వరకరా అప్పుడు తవతిని ప్లాంటే గిన కథాక్ అని నేను ఆగనిమో అవి శాఖ కత్తే శాఖ అపిట బెదాన్న పులువాం మల్పిపోయిన వద్ద నెద్దాం కానీ అపుష్ప శాఖ మల్పిపోయిన నెత్త ఆపికేనా అపుష్ప శాఖ కేనా మల్పిపోయిన ఆపికేనపోతేనామా సపుష్ప శాఖ కే వడ దీవుని శాఖ ఏంటి మనాలు సపుష్ప శాఖ నేను పెద్దలేదే ఇటు పాసి అపుష్ప శాఖ గత్తాం ఏవైపోతే సంహారాయకి బీజన్నే బీజరహిత బీజరహిత శాఖ తీయను ఏమనెత్తాం బీజ తీయను బీజ సాహిత్య ఇతర తవ దేహ పుదుమైతన దేహకన మల్ నెల్లు హెబై బీజ తీయను తినని మల్ నెల్లు హెబై మొన్న తిన వాళ్ళు బీజ తీయన వాళ్ళు పేదరి మేము ఇక్కడ ఉదాహరణ దెకాయ అపిట తీయని మడు సహా పైనస్ అటవల్ల మడు సహా పైనస్ గస్ మడుగా నత్తాలు గహ అని పైనస్ కి అని అనేది మడుగహ వ్యాపనే పెద్ద ఏమైనా తిన మడు సహా పైనస్ మేటి కాక్ విశాల శాఖ ఇక తిన అని పోల్గా హక్కువాగే శాఖ అని మడుగా కి అని నేను అది నేను నత్తాలు కా విశాల అత్తు తిన గహక్ నిద్ర మ్యా దీవును మే ఆట వడ బీజ రైతకి అని మొగది వినడు కని పోద్రల్లుడు కానీ బీజ రైతకి బీజనే బీజనే ఎత్తాం పెలహేది ఎన్నుకో మలుద్ నెల్లు బీజద్ నెల్లు నేను మల్లహేది ఎన్నుకో అన్న ప్రశ్న ఏగోళ్ళు హదాన్ని బీజాను మునాదే బీజాను మిడిసెల బీజాను కావు వర్గీకరణ పేర మతకే ఉబలంగ నెతిమ కొట్టస్ కావు బీజాను ఇది అదో సార్ గేమ్ కావు బీజాను ఇది మన రూపి గుద్దాం మళ్ళీ అసలు రూపి మేము పిపిరిలా విసివిలా అనో ఎందుకేనా దిలీర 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 తమై బీజాను హెదిపితే ఇక బార కొల్లు లెహ్వా దిలీర సా మనాదు పైన శాఖలు ఎత్త మాకంటి అవల లక్షణికే మనాదు బీజాను హదనం మేగొల్లు తదనం అవుదు హదని దిలీర తద ఇతర మేగొల్లు అంటే అపేనా అపిటికేతాయికి ఉన్న బీజాను శాఖ కిర బీజనిమి బీజాను శాఖ కిలతో ఉన్నాం కి అన్న పులువ మేకట తినపోతే ఉదాహరణ కీపే మేము మరి ఒకలంటే హురుని ఎత్తువేతి దెకలనే తినిసా తీయన్ని పరిసరే బలాన్ని అయితే నిసా పరిసరే తిన పాసి తీయను ఏమటపికి అని పోగనాటం కింద పాసి అరే దీయ సేవలు వాగితి పుతాలకి గివాళ్ళు వల్ల అరాపి దానని ఎలియట శ్రబ్కాయలక్కగి ఇరికడైన వాటి ఉడ ఒక కాలేక్కితర హరియటం అపి నడత్తున్న కొరత్ మొగదే నీకి పాసి బెందిన దెకలు తిన నీక పాపిస్తాకి పొడి కొలపాట పా ఎన్నో పాసి టిక ఏమాట ఊరలో ఇంకన్నా వృద్ధకట పారా అన్ని పాసి వల్ల తమే అపికే మనకి లేదు పోగనాటం ఇక హరి భూమి చూటి నమో ఏగహామ సింగరాజే హొందట వెడ్డి నమ్మక ఎగులాంటి దేశభూని ఎగులాంటి హొందా అపే మే పెతి వల్ల టికా ఉష్ణే అధికాయిని వర్షా వాడు ఇని ఇతోటి ఆ పొడి ఎట్ట హెద్ది నే నమోత్ సింగరాజే అనంతరే హొందట తీయన మనాది మా దగ్గరికి అని పోగనాటం అరే పాసికేల దేక అక్మా శాఖ మా కంటియా ఇట అమతరం ఇన్నో సెలజి నెల్లా కీల శాఖ సెలజి నెల్లా నెప్రోల ఫిష్ మన పిన్న రూప ఇవాళకే శాఖ తీయనవా ఇట అమతరం సెల్వీనియా జలే పావెన్ని బేదురు గస్సలు ఉడతీయన్ని ఇవా కావుదే బీజత్నే మలుత్నే మొనాదేనా కదాన్ని బీజాను అది నేను ఒకటి దెక్కలా తినాను కదా పొడి మల్ అమ్మల మల్వల్త భవనం మిన్న మేము పొడి మేము పొడి పోతే మేము పత్ర తీయన పొడి గహ మెడకని మీవన శాఖ కెల మిన్న మేము పొలపాట గహ మా రూపు కాసేపు అన్న అది ఓ మేక హొందట బెలువో అంతే మేమగే మేము పందురు వేనవా మేమగే ఏమా ఓ మేక పిడి పాస బెల్లు మేము పొడి దుమ్ము పాటట వాకి తిన మేము తిత్తి మేము తిత్తి తీయను అయితే మేర బీజ మీకు బీజాను కూడా తీయను మే పత్రం మోరను కొట్టడు ఇక కొందరు వెళ్ళిన ఒకటి పిటిపాస్ ఎట పెత్త బెలుహ మునాది దీని దుమ్ముపాట తిత్తి తీయను అయితే మరి బీజాను దాని
ඒවා ඇතුලේ තමයි බීජාණු හදන්නේ. හරි. මේ පරිණාංග වගේ ශාක මේවා. ඒවායි තියෙන්නේ මෙතන. මඩු සහ පයිනස් ගැන මම කියවන්නේ හරි නේද? ඒවායි බීජ තියෙනවා. හැබැයි විවෘතයි කියන්නේ ඒවා විවෘත බීජ. ඒ කියන්නේ එළියට අර අඹ ගෙඩිය වගේ වැහිලා නැහැ. තේරුණා නේද? අඹ ගෙඩිය වගේ පලාවරණයක් නැහැ කාගේද? මඩු සහ පයිනස්. ඒ නිසා අපි නමක් කියනවා විවෘත බීජක කියලා. විවෘතයි කියන්නේ එළියට විවෘතයි. බීජයට පලාවරණයක් නැහැ. දැන් අපි දැන් අඹ ගෙඩිය එකපාරට අපිට බීජ පේන්නේ නැහැ. මොනවද පේන්නේ? පලාවරණයකින් නේද? ඒක වැහිලා තියෙන සපුෂ්ප ශාක වලට එනවා ඊළඟට. සපුෂ්ප ශාක අපිට බෙදන්න බලන ප්‍රධාන කොටස් දෙකකට. එකක් තමයි ඒක බීජපත්‍රි ශාක. කටොල්ලන් ඒක බීජපත්‍රි ශාක. මෙයාට කියන්නේ ද්විබීජපත්‍රි ශාක. එතකොට ඒක බීජපත්‍රි කියන්නේ පත්‍ර එකයි කියලා නෙමෙයි. මොනවා එකයි කියලාද කියන්නේ? පියලි එකයි කියලා. කටොල්ලන් පියලි එකයි. දැන් ඔබ වී දැන් ඔබ රටකජු ඇටයක් කනකොට, කජු කනකොට, රටකජු කනකොට මොකද වෙන්නේ? පියලි දෙයකට වෙන් වෙනවා දැකලා තියෙනවා. ඒ පොත්ත ගලවලා ඔබ හයියෙන් හැපුවොත් එයා පියලි දෙයකට මොකද වෙන්නේ? වෙන් වෙනවා. නැත්නම් ඔබ අතින් පොඩි කරන්න හොඳට, එතකොට මොකද වෙන්නේ? සමහර ඒවා පියලි දෙයකට, පළු දෙයකට ගැලවෙනවා. නේද? ඒ කියන්නේ ඉතනක ඔබට එක රට රටකජු ඇටයක් හම්බුනා, තව යාළුවෙක් ඉන්න කියලා, ඕනනම් ඔය පියලික් තව අනිත් එක්කෙනාට දෙන්න පුළුවන්. ඇයි එහෙම දෙන්න පුළුවන්? පියලි දෙයකට මොනා වෙනවද? වෙන් වෙන නිසා. පියලි වලට තමයි කියන්නේ බීජ පත්‍ර කියලා. බීජ පත්‍ර කියන්නේ පත්‍ර නෙමෙයි. හොඳේ. අර බෝංචි බීජ වලත් අයි පොඩි පොඩි හය පන්ති එහෙම පෙන්නන්නේ. බෝංචි බීජය පැලවෙනකොටම අර උඩට එන එහෙම මොකද වකුගඩු හැඩෙති මොනාද? පියන් දෙකක් වගේ. ඒ තමයි බීජ පත්‍ර. ඊට පස්සේ තමයි පත්‍ර හටගන්නේ. එතකොට දැන් ඔබ බත් ඇටයක්, හාල් ඇටයක්, වී ඇටයක් අරගෙන බලන්න, ඒක කවදාවත් දෙකට පලන්න බෑ. තේරුණාද කියන්නේ? ඒක දෙකට දත්වල තියලා තද කරා කැඩෙනු මිසක්ක මොකද්ද? පළු දෙකක් වෙන් වෙන්නේ නැහැ. ඒකට මොනවද තියෙන්නේ? එක බීජ පත්‍රේ. ඒ නිසා ඒවට කියන්නේ මොනා කියලාද? ඒක බීජ බඩේරින්. හොඳ උදාහරණේ බඩේරින් ලොකුයිනේ. දැන් බඩේරින් කහලා තියෙනවනේ. බඩේරින් කවදාවත් මොනා වෙන්නේ නැද්ද? පියලි දෙකට වෙන් වෙන්නේ නැහැ. ඒකට හේතුව මොකද්ද? එයා ඒක බීජ පත්‍රිෂ්. එහෙනම් කොටස් දෙකකට කඩන් ඒක බීජ පත්‍රි, ද්වි බීජ පත්‍රි. මට ඔළුවට යනවා පත්‍ර නෙමෙයි. මොනවද මේ පියලි ගැන කිය. හරිද? එතකොට මේගොල්ලන්ගේ වෙනස්කම් තියෙන ඔබ පොල් ගහක අඹ ගහක හිත. පොල් ගහ අතු බෙදී නැත, අඹ ගහ අතු බෙදී ඇත. පොල් ගහේ තන්තු මුල්, අඹ ගහේ මුදුන් මුල. පොල් ගහ පහළ ඉඳන් උඩටම ඒකාකාරයි. අර පහළ මහත වැඩි උඩ යනකොට සිහින් වෙනවා. පත්‍රේ බලන්න නේද? දැන් පොල් ගහක පත්‍රය මෙහෙම සිහින් දිගු පත්‍රය. ඒ කියන්නේ සමාන්තර නාරටි විඤ්ඤාස. මෙයාගේ තියෙන්නේ කොයි වගේද? ජාලාභ නාරටි විඤ්ඤාස. මෙහෙම බෙදිච්ච නාරටි විඤ්ඤාස. එහෙනම් මේ දෙන්නා ගැන අපි වෙනස්කම් ගන්න. මලකත් එහෙමයි. මලක මෙයාගේ තියෙන පුතේ පෙති තුනක්. හෝ තුනේ ගුණාකාර. මෙයාගේ තියෙන්නේ පෙති හතරක්. එතකොට මේ පෙති තුනයි කියන්නේ දැන් මෙයා ඒක බීජ එකනේ. එකට පස්සේ තුන. මෙයා දෙකනේ දෙවි, දෙකට පස්සේ හතර. මම නිකන් කියන්නේ මතක තියාගන්න. ඒ කියන්නේ 1 3 2 4. මෙයා පහ වෙන්නත් පුළුවන්. ඉතින් හතරට පස්සේ පහන්නේ කොහොමද? ඒ කියන්නේ මෙයා 1 4 හෝ 5. මෙයා 1 3. ඒ කියන්නේ ඒක බීජ පත්‍රය නම් මලේ පෙති කීයද? 3ක් හරි. මොකද 3ේ ගුණාකාරය කියන්නේ 6ක් වෙන්නත් පුළුවන්, 9ක් වෙන්නත් පුළුවන්. එහෙනම් ඔබට ගහක මලක් කඩලා කියන්න පුළුවන් මෙයා ඒක බීජ පත්‍රීද? ද්විබීජ පත්‍රීද? පැහැදිලිද? ඒ වෙනස්කම් ගැන අපි මොනා කරනවද? කතා කරා. ඒතර ඒ කොටස ඉවර. ඒතර අපේ ශාක පාඩමේ ප්ලාන්ටේ රාජධානී යටතේ අපි බෙදනවා මොනවද? ඒතර ශාක වලට පොදු ලක්ෂණ ඔබ කියන්නේ කොළ පාටද? ඔව්. එහෙනම් මොන ශාකද? හරිත ශාක. ඇයි කොළ පාට? කතා කරන්නේ. ඇයි කොළ පාට? හරිත අප්‍රද තියෙනවා. මේගොල්ලන්ගේ පුතේ හුඟක් වෙලාවට අර සමහර අයගේ තියෙනවා මොනවාද? පටක විභේදනයක් නැති දුර්වල ශාකක් තියෙනවා. මේගොල්ල ගත්තොත් හොඳට වැඩිලා තියෙනවා. ඒ කියන්නේ මේගොල්ලන්ගේ පටක පද්ධතිය හොඳට වර්ධනය. මොනවාද පටක පද්ධතිය කියන්නේ? සනාල පටක, ශෛලම පටකේ සහ ෆ්ලෝයම පටක. හරිද? මේගොල්ලන්ගේ තව වෙනසක් කියනවා. මේගොල්ලන්ගේ අර කඳ ගත්තොත් මේගොල්ලන්ගේ කඳේ තියෙනවා, ඒ කියන්නේ මෙහෙම කඳ කැපුවාම තියෙන පුතේ මෙහෙම සනාල කලාපයක්. මේ සනාල කලාපේ තියෙනවා, සනාල කලාපේ කියන්නේ ෆ්ලෝයම පටකේ එළියෙන් තියෙනවා, ඇතුලෙන් තියෙනවා ශෛලම පටකේ. මේක මෙහෙම දිගටම යනවා කඳ දිගේම.
මෙතන මෙහෙම අඳිනකො දැන් මේක කඳ කියලා හිතන්නකො මෙහෙම කඳ නම් මෙහෙම මල් පෙත්තක් වගේ මෙහෙම තියෙනවා මේ වටේටම තියෙනවා හරිද එනකොට මේක මෙහෙම පල්ලෙහාටම දුවනවා මේක මෙතන විතරක් නෙමෙයි විතරක් බලන්න මේ මේක එකක් මේ ඇතුලේ තව එකක් මම මැද සුදු කරා විතර එළියේ තියෙන එකට කියන්නේ ෆ්ලෝයම පටකය ඇතුලට කියන්නේ ශෛලම පටකය මම ඔයගලන්ට කියලා ඇත්තේ ෆ්ලෝයම මතක තියාගන්න ක්‍රමය F අකුරෙන් ෆ්ලෝයම ෆස්ට් ෆුඩ් ඒ කියන්නේ ෆ්ලෝයම තමයි මුලින්ම හම්බෙන්නේ එයා ගෙන යන්නේ ෆුඩ් කියන්නේ ආහාර එයාගේ නම ෆ්ලෝයම එයා ඉන්නේ මුලින් එන ඇතුලේ ඉන්නේ කවුද ශෛලම පටකය මැද ඉන්න කෙනාට කියනවා කැම්බියම් පටකය කියලා ඒ කැම්බියම් පටකයක් තියෙන්නේ කාගේ විතරයිද ද්විබීජ පත්‍රී ශාකවල විතර එයා කරන්නේ කඳ මහත් කරන එක ඒකයි කොස් ගහ මහත් වෙන්නේ පොල් ගහ මහත් වෙන්නේ නැත්තේ ඇයි කැම්බියම් පටකයක් නැහැ එහෙනම් පොල් ගහේ තියෙන මොන පටක දෙක විතරයිද ශෛලම පටකයයි ෆ්ලෝයම පටකයයි විතර හරි නේද එහෙනම් ආයි සාරාංශ කරනවා ශාක බෙදෙනවා මයිත් කියමු පටන් කරමු ශාක බෙදෙනවා ප්‍රධාන කොටස් දෙකයි අපුෂ්ප ශාක කටවල්ලන් කටවල්ලන් අපුෂ්ප ශාක තපුෂ්ප ශාක අපුෂ්ප ශාක නැවත බෙදෙනවා බීජ හට ගන්නා ශාක සහ බීජ හට නොගන්නා ශාක බීජ හට නොගන්න ශාක වලට අපි කියනවා බීජාණු ශාක කියලා ඒවට උදාහරණ තමයි ගෝ පාසි අක්මා ශාකේ නෙප්‍රොලපිස් සෙලජිනෙල්ලා ඊට පස්සේ සැල්වීනියා බේදුරු වගේ ගස් කුඩා පැල ඇති ලොකු ගස් නැහැ එතකොට අපිට ගහක නම කිව්වත් සාමාන්‍ය දැන් සැල්විනියකම් තේරෙනවා ලොකු ගහක් නෙමෙයි කියලා. එතකොට හුඟක් කියලා කියන්නේ මෙතන. මෙතන ටිකක් ලොකු ගස් දෙක තියෙනවා. කවුද? මඩු සහ පයිනස්. ඒවා විශේෂත්වයේ බීජ තියෙනවා. හැබැයි මං කිව්වා මේ බීජ විවෘත බීජක කියලා. මේගොල්ලන්ගේ තියෙන ඔක්කොම ආවෘත බීජක. මං ඒ නම ලියනවා. ඒවට කියන්නේ ආවෘත බීජක. ඒ කියන්නේ මොකද පලාවරණයකින් වැහිලා තියෙන්නේ. දැන් අපි රඹුටන් ගෙඩියක් ගන්නකො එකපාරට අරගත්ත ගමන් කන්න බෑනේ. ඒකේ මොකද්ද තියෙන්නේ? පලාවරණයක් තියෙන. ඒක අයින් කරන්න. අඹ ගෙඩියත් අපි අයින් කරන්න ලෙල්ල කියන්නේ ඒකට තමයි. ඒකෙන් වැහිලා තියෙන්නේ. මේගොල්ලන් එහෙම නෑ පුතේ. කාගෙද? මඩු සහ වයිනස්. ඒ නිසා අපි ඒගොල්ලන් කියනවා විවෘත බීජක කියලා. හැබැයි දෙන්න ඉන්නේ පොඩ්ඩක් තැන් දෙක කොහොමද? ඒක තේරෙනවා. දැන් මෙයා ඉන්නේ සපුෂ්ප ශාක ආවෘත බීජක වුණාට අපුෂ්ප ශාක විවෘත බීජක නෙමෙයි හොඳේ. අපුෂ්ප ශාක වල මෙයා විතරයි මොකද්ද? විවෘත බීජ. මොකද මෙයාට බීජ නැහැ. එහෙනම් මෙයා ඉන්නේ දෙවෙනි පඩිපෙළේ. අර ඉන්නේ උඩ පඩිපෙළේ. පේනව නේද? මට්ටම් දෙකකින්. තොර මෙයා මේ අපුෂ්ප ශාක සියල්ලම ආවෘත බීජක හැබැයි අපුෂ්ප ශාක සියල්ලම විවෘත බීජක නෙමෙයි ඒක එක කොටසක් කවුද බීජ සදන ශාක විවෘත බීජක හරි නේද ඊට පස්සේ අපි ඒක බීජ පත්‍රයේ ද්වි බීජ පත්‍රයේ ශාක ගැන කතා කරන්න ඕන කිව්වා මේවායේ මුදුන් මුලක් නැහැ මේවායේ මුදුන් මුලක් තියෙනවා මේවා කඳ ධාතු බෙදෙන්නේ නැහැ මේවා කඳ ධාතු බෙදෙන මේවා තියෙන සමාන්තර නාරටි මේවා තියෙන ජාලාභ නාරටි මෙයාගේ කැම්බියම් පටකයක් නැහැ මෙයාගේ කැම්බියම් පටකයක් තියෙනවා මෙයාගේ මල් පෙති 3 හෝ 3 ගුණාකාර මෙයා පෙති 4 හෝ 5 හෝ ඒවායේ ගුණාකාර ඒ ටික ඉවර කළා අපි ඊළඟ කොටසට එමු හරි පුතේ ප්ලාන්ටේ රාජධානිය සියලුම ශාක සූනියස්තිකය සූනියස්තික කිව්වම අය මොකද අදහස් සත්‍ය වූ නියෂ්ටි ධර්ම මොකද සත්‍ය වූ නියෂ්ටි කියන්නේ සූනියස්තිකයි සූනියස්ති කියම සත්‍ය වූ නියෂ්ටි ධර්ම මොකද ඔක තේරුම් පුතේ මොකද ඒක තේරුම් මොකද ශූන්‍යෂ්ටික සත්‍ය ශූන්‍යෂ්ටි ධර්ම කියන්නේ මොකක්ද?
කාටද සත්‍ය න්‍යෂ්ටි නැත්තේ? රාග න්‍යෂ්ටි කියන්නේ කවුද උදාහරණයක් කියන්නේ? බැක්ටීරියා. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ න්‍යෂ්ටි පටලයක් නැහැ. තේරෙනවද නේද? න්‍යෂ්ටික ද්‍රව්‍ය න්‍යෂ්ටි පටලයකින් ආවරණය වෙලා නම් තමයි අපි ඒකට කියන්නේ සත්‍ය න්‍යෂ්ටි කියලා. තේරෙනවද? අරමුතේ සියලුම ශාක ශූන්‍යෂ්ටික බහුසෛලික සෙලියුලෝස් වලින් සෛල බිත්තිය සෑදී ඇත. ස්වයංපෝෂී හරිත ලවදරයි. එම නිසා කොළපැහැට හේතුව හරිත අප්‍රදේවත් මොනවාද? ක්ලෝරොෆිල් වර්ණක තිබීමයි. ලිංගික ප්‍රජනනය සහ අලිංගික ප්‍රජනනය දෙකම පෙන්වනවා අපි ඉදිරියේදී කතා කරන ඊළඟ පාඩමේදී. මෙදිනේ වර්ගීකරණය සපුෂ්ප ශාක බෙදෙනවා කටවලන් ඒක බීජපත්‍රේ ද්විබීජපත්‍රේ ඒවැ ලක්ෂණත් මතු කරලා තියෙන හරි නේද? අපුෂ්ප ශාක බෙදෙනවා බීජ හට ගන්නා අපුෂ්ප ශාක ඒවා විවෘත බීජක, බීජ හට නොගන්නා අපුෂ්ප ශාක තියෙනවා, බීජ හට ගන්න ඒවටයි තියෙන්නේ මඩු සහ කටවලන් මේක පයිනස් මඩු සහ පයිනස් නත්තල් ගහ. බීජ හට නොගන්න ඒවා බ්‍රයෝෆීටා ලයිකෝෆීටා ටෙරෝෆයිටා කියලා තියෙන ඒවා ගොඩක් අවශ්‍ය නැහැ. නියම. හරිද පුතේ? මෙයම සපුෂ්ප ශාක. පුෂ්ප හට ගන්නා ශාක සපුෂ්ප ශාක වේ. පුෂ්ප හට ගන්නා ශාක සපුෂ්ප ශාක වේ. සපුෂ්ප ශාකවල ලිංගික ප්‍රජනක ව්‍යුහය වන්නේ පුෂ්පයයි පුතේ. ව්‍යුහය කියන්නේ අවයවයි. පුෂ්ප තුළ බීජ හට ගන්නවා.
පුෂ්පතුලපතේ බීජ හට ගන්නවා. පුෂ්ප තුළ හට ගන්නා සෑම බීජයක්ම ඵලයකින් ආවරණය වෙනවා. එනිසා අපි යට නමක් කියනවා මොනවාද? ආවෘත බීජක ශාක කියලා. වැසුණු ඊළඟ රූපයේ ඇති ආවෘත බීජක ශාක කියලා කියන වැසුණු බීජතිය වෙන ඉදිරිකවත් පලාවරණයකින් සෑදිලා තියෙන. මෙම නිසා ආවෘත බීජක ශාක ලෙසද හඳුන්වයි. මෙම ශාක භෞමික පරිසරයට ඉතා හොඳින් හැඩ ගැසී ඇත. ජල සංරක්ෂණය සඳහා අනුවර්තන දරයි. මෙවා සනාල ශාක. සනාල ශාක කියන්නේ පුතේ සනාල පටක දරන ඒවා. ශෛලම ෆ්ලෝයම දරන දියුණු ශාක. විනාල ශාක කියන්නේ මොනවාද? ජලය පරිවහනය වෙන්න පද්ධතිය හොඳින් හොඳින් විකසනෙච්ච පටක නෑ. ඒවට කියන්නේ විනාල ශාක. මේකට කියන්නේ සනාල ශාක. දියුණුයි. හරි. හරිද පුතේ? හරිද? වචනයක් කතා කරන්නකො පුතේ. ශක්තිය වැය කරන්නේ නැහැ. බීජ අඩංගු බීජ පත්‍ර සංඛ්‍යානුව බෙදෙනව කොටස් කියද? කටවල් හොල්ලන්නේ නැන්නේ මේ ළමයි. ආ කීයකටද? දෙකකට. මොනා දෙක? ඒක බීජ පත්‍රී දී බීජ පත්‍රී ශාක. වෙනස්කම් කියන්න මං කියපුව. බීජයේ බීජ පත්‍ර එකකි, අනිත් පැත්ත දෙකකි.
බීජ පත්‍ර දෙක එකකි දෙකකි කඳාතු බෙදී නැත කඳාතු බෙදී ඇත මුදුන් මුල් නැත තන්තු මුල් ඇත මුදුන් මුල් ඇත පාර්ෂික මුල් තියෙන පත්‍ර නාරටි සමාන්තර නාරටි මෙයා ජාලාම්බ නාර ත්‍රියාංක පුෂ්ප හෝ එහි ගුණාකාර දරයි චතුරාංක හෝ පංචාංක පුෂ්ප හෝ එහි ගුණාකාර දර එතන පුෂ්ප හෝ කියලා තියෙන එක මලින් වැහිලා තියෙන හෝ ඒ ගුණාකාර දර හරි ද්විතීක වර්ධනයක් සිදු නොවේ ද්විතීක වර්ධනය කියන්නේ පුතේ දෙවනුව සිදුවන වර්ධනය තේරුණ නේද මේ නිසා තමයි ඒක බීජ පත්‍රී ගහකර කඳ මහත් වෙන්නේ නැත්තේ එයා ළඟ තියෙන ප්‍රාථමික වර්ධනයක් එක ඔය පෙන්නල තියෙන සනාල කලාපයේ තියෙන අර ඒක බීජ පත්‍රය මොන පාටකේ නැද්ද මැද තියෙන කැම්බියම නැහැ අර ගොල්ලන්ගේ කැම්බියම තියෙන හරි නේද ඊට පස්සේ අපි එනවා මල් පිපෙන් නැති ශාක වලට නමක්ද නමක් කියන්නේ අපුෂ්ප ශාක මේ ඉවරද හරිද පුෂ්ප හට නොගන්නා ශාක අපුෂ්ප ශාක වේ මේවා සනාල ශාක වෙනවා. ඒවත් සනාල ශාක. ඒ කියන්නේ සනාල පටක තියෙන. බීජ හට ගැනීම සහ හට නොගැනීම අනුව මේවා ප්‍රධාන කොටස් මොකද බෙදේ? දෙකට බෙදෙන. බීජ හට ගන්නා පුෂ්ප ශාක තියෙනවා. බීජ හට නොගන්නා පුෂ්ප ශාක තියෙනවා. වෙනස්කම් ලියමු බීජ හට මෙහෙම පුතාලි දන්නවා බීජ හට ගන්නා පුෂ්ප ශාක බීජ හට නොගන්නා නිතරම බීජ හට නොගන්න කිව්වා මෙන්න එකකින් බීජ හට නොගන්න කවම ඔබේ හිතේ මැවෙන්න ඕන සෙවෙනි හැදෙන කුඩා පඳුරු වගේ ගස් දැන් බීජ හට ගන්නා කවම ඔළුවට යන්න ඕන මොකද්ද මඩු ගහයි පයිනස් ගහයි තමයි මේ විස්තර කරන්නේ එතන ඉතර ලේසියි විස්තර කතා කරනවා බලන්න දැන් පළවෙනි විස්තර මොකද්ද කියන්නේ මෙම ශාකවල සත්‍ය පටක විභේදනය වී ඇත සනාල පටක දරයි කඳමුල පත්‍ර පවති හරි අපිට එයාගේ කඳ කියලා පෙන්වන්න පුළුවන්නේ එතකොට ලියන්න පහකින් අනිත් පැත්තේ අයගේ සමහර අයගේ කඳමුල පත්‍ර කියලා බෙදන්න පුළුවන් සමහර ඒවා තියෙනවා අපිට දැන් ගත්තොත් මාකෙන්ටියා වගේ ගහක් ගත්තොත් අපිට හොයන්න බෑ පත්‍රය මොකද්ද කඳ මොකද්ද මුල මොකද්ද කියලා ඔක්කොම එක වගේ එතකොට අපි ඒගොල්ලන්ට කියනවා නම තලසක් කියලා මොකක් කියලාද කියන්නේ පුතේ තලසක් එහෙනම් තලසක් කියන්නේ මොකද්ද කඳ පත්‍ර මුල් වලට පැහැදිලිව වෙන් වෙච්ච නැති කෙනෙකුට අපි කියන්නේ මොකක් කියලාද තලසක් කියලා. හැබැයි ඒගොල්ලන්ගේ සමහර අය තලසක් සමහර අයට කඳ මුල පත්‍ර තියෙන. පැහැදිලිද කියන්නේ? ලියන්න. මෙම ශාකවල සත්‍ය පටක තියෙන අරයට සත්‍ය පටක නැහැ. සත්‍ය පටක කියන්නේ අපි කිව්වේ පැහැදිලිව ශෛලම ෆ්ලෝයම් විදිහට එහෙම බෙදිච්ච පටක. මෙම නිසා කඳ පත්‍ර නොපව මෙම නිසා කඳ පත්‍ර නොපවතින තලසකි. සමහර ශාක පටක විභේදනය වූ සනාල පටක සහිත ශාක සාදයි. සමහර අයට කඳ මුල පත්‍ර තියෙන.
හැඩය ප්‍රමාණයෙන් විශාල ශාකවේ ඍජු කඳන් තියෙනවා. කාෂ්ටීය ඍජු කඳන්. කාෂ්ටීය කියන්නේ පුතේ මොනවාද? නීය තියෙන. අයිය කඳන්. හරි. සමහරක් මන්දුරිය. මේ පැත්තයි තියෙන්නේ කුඩා තලසාකාර හෝ ඉතා කුඩා පර්ණාංග. පර්ණාංග කියන්නේ කුඩා පඳුරු වගේ. පෝෂණය දෙන්නම ස්වයංපෝෂී. සියල්ලම ප්‍රභා සංශ්ලේෂණය කරන ස්වයංපෝෂී. සමහර අපිශාක තියෙන අර පැත්තේ. බේදුරු කියන්නේ අපිශාක. හරි. බීජ මගින් ලිංගික ප්‍රජනනය සිදු කරනවා. හැබැයි මොන බීජද දෙන්නේ? විවෘත බීජක. මතකයි නේද? අරගොල්ල බීජ හදන්නේ එහෙනම් මොනවද හදන්නේ? යවෝ බීජාණු. බීජ නෙමෙයි. මෙම ශාක භෞමික ගොඩබිම්වල පරිසරවල ව්‍යාප්ත වෙනවා. භෞමික කියන්නේ ගොඩබිම කියන අදහස. හරි. උදාහරණ මේ පැත්තට එනවා මඩු පයිනස්. පයිනස් මඩු ගහට තව නමක් කියන කියන්න සයිකස්. හරි. ඊට පස්සේ පයිනස් ගහට තව නම් කියන්නේ නත්තල් ගහ. තව කේතුදර ශාක කියලා තැන. එයාගේ අර කේතු හදනවා. පේනද රූපේ? පුතාට පේනද පොඩි කේතුවක් වගේ විව් ඇත්තේ? දකුණු පැත්තේ තියෙන්නේ මොනවද? පයිනස් ගහ. වම් පැත්තේ තියෙන්නේ මඩු ගහ. මඩු ගහ නිකන් පොල් පැලයක් වගේ නේ. මඩු පත්‍ර ගන්නවා අර මොනටද ගන්න? මඩු පත්‍ර මොනටද ගන්න? ඒක දන්නවා. මඩු වලින් මොනවද ආහාරත් හදන? මඩු. මඩු පත්‍ර මොනටද ගන්න? දැන් ඔය සර් දැන් නැහැ. ඉස්සර ගම්වල සැරසිලි කරන්න ගන්න. ඕක නිකන් පොල්ලත්ත වගේ. ඔක නමල කළා ලස්සන්ට මල්. දැන් මල් ගහනවා නම් හදා ගන්න පුළුවන් ලස්සන්ට මල්. එතන ඔක වටේ කපල එහෙම හදන්න පුළුවන්. මඩු පත්‍ර සැරසිලි කටයුතු වලට ගන්න. මේ පැත්තට තියෙන ගස් ටික නියම කටවලම් කියන්නේ අක්මාශාක, පාසි, සෙලජිනෙල්ලා, නෙප්‍රොලපිස්, මීවන නැත්තම් පරණාංග ශාක, සැල්වීනියා, බේදුරු. සැල්වීනියා කියන්නේ ජලජ පරිණාංගිකා, බේදුරු කියන්නේ අපිශාක. හරි නේද? ගස් උඩ තියෙන එක. රූපේ නෙපතේ මා කැන්ටියා. එනදා එයාගේ නිකන් ඔයගොල්ලන්ට පේනවා. එයාගේ පත්‍ර හොයන්නත් බෑ, කඳ හොයන්නත් බෑ, ඔක්කොම එක වගේ. එතන ඔකට කියන්නේ මොකක් කියලාද? තලසක් කියලා. මොකක් කියලාද කියන්නේ? තලසක් කිය. ගොඩක් විස්තර නැහැ. අපි නම් කරගමු. මෙතන මාකන්ටියා, පෝගනාටු. සෙලජිනෙල්ලා ඔබ දැකලා නැද්ද? ඉස්කෝලේ එහෙම වතුරට වතුර ලීක් වෙන වතුර ටැප්ලං එක වතුර කාන්දු වෙන තැන්වල තියෙන. ඔක ගහ දැකලා නැද්ද? අර පෙති නිකන් පෙති දෙක පත්‍ර දෙක දෙක වගේ යන. හුදු බිනේ නෙමෙයි හොඳ.
ඊට පස්සේ හතර නෙප්‍රොලපිස් දැකලා තියෙනවද? මොනවාද මල් ගහක් වගේ අම්මල හදන. මං කියන්නේ ඒක තමයි බලන්න කියලා. ඒක අනිත් යට පැත්තේ තියෙනවා බීජානුද. සල්වේනියා දැකලා තියෙනවා බේදුරු ගස් උඩ තියෙන. වනාන්තර සිංහරාජ වනාන්තරට ගිහිල්ලා තියෙන. අතසම එක්කෙනයි දෙන්නයි තුන්දෙනයි හතර. අපෝ මල කන්නේලිය. නිවාඩු මාසේ ලබන නිවාඩුවටත් යන්න පොඩ වනාන්තරයකට. සිංහරාජ යන්න පුතේට වනාන්තරේ මතක දන්නේ අපි කිව්වා වනාන්තරේ තමයි අඩුම මොකක් ഘോഷාවතී ඩෙසිබල් කීයද age මතක නැද්ද? අර එක පන්තියක තිබ්බා වනාන්තරේක ඩෙසිබල් age කියලා. ඩෙසිබල් 10. එහෙනම් ඔබට කනට විවේකයක් දෙන්න ඕන හොඳම තැන කොහෙද? වනාන්තර. අපිට දෙන තැබෙන නගර ගිනවන අපිට ගොඩාක් ශබ්ද මොනවා වෙනද ඇහෙන වාහන ශබ්ද ගොඩාක් අහන. ඒක ගිහිල්ලා නවතින තැනුත් තියෙනවා නේද? ඔයගොල්ලන්ට කලින් බුක් කරන්න පුළුවන් කරලා ඉවරයි. කෑම හදාගෙන මේ ඉන්නේ. මෙතන සිංහරාජිත කොහෙද තියෙනවා? ඇතුළේ ගන්න පුළුවන්. නම් කර නෙප්‍රොලෙපිස් මල් ගහක් විදියට හදනවා බලන්න මං කිව්. හරිද? වැදගත් කරුණු ජලජ පරණාංග වන්නේ සැල්වීනියාය. අපිශාකයක් වන්නේ කවුද පුතේ? බේදු. බීජහට ගන්නා පුෂ්ප ශාක කවුද? ඒකට අයිති වෙන්නේ මඩු සහ පයිනස්. මඩු ශාකයේ බීජාට ගන්න පුතේ මහා බීජානුපත්‍ර කියන ඒවා මත. පයින ශාකයේ කේතුදොර ශාක ලෙසද හඳුන්වයි. ඒවායේ බීජ හටගන්නේ කේතු තුළ බැවිනි. මඩු ශාකය පයින ශාක.
അറിവത്തിൽ ഉദാഹരണം മടുശാഖസഹ പൈനശ ഇത് പാസ് അഭിനവത്തെ ജീവി നാമകരണേക്കിയ കൊട്ടസ് അടുത്ത ജീവി നാമകരണേക്കിയ കൊട്ടസത്തേനവാ බලමු මේ කොටස පුතා පුළුවන් අය අභ්‍යාස කරන්න මොඩේ බලමුද හරිද අපි කතා කරන්න යන පුතේ දේවෙන්ගේ නාමකරණය පිළිබඳ නැත්තම් අපි මේකට කියනවා ඒ නාමකරණයට අපි කියන්නේ ද්විපද නාමකරණය කියලා. මොකක් කියලාද කියන්නේ? ද්විපද නාමකරණය කියලා. ආගෙනින්නම්. මේකට කියනවා දැන් මේ සත්ව ලෝකේ නැත්තම් ජීවීන් අපි කියන්නේ මිලියන ගාණක් ඉන්නවා කියලා. එතන මේ සෑම ජීවියෙකුටම අපි නමක් දීලා තියෙනවා. එතන හරි පුදුමයි. ඒ පුදුම කොහොමද මෙච්චර සතුන් අපි මොනා කරන්නද නම් කරන්න කියලා. අපේ නමට කොච්චර වචන තියෙනවද? අපේ නම කොටස් දෙකද? නෑනේ. පාසගමක් ඇවිල්ලා නේද? හැබැයි මේ ජීවීන් ඕනෑම ජීවියෙකුට එක විද්‍යාඥයෙක් දුන්න නම කීයද? පද දෙකයි. එහෙනම් නමක් කියන එකට ද්විපද නාමකරණය කියලා. ඒ කියන්නේ පද දෙකෙන් ඕනෑම ජීවියෙක් යා නම් කරන ක්‍රමයක් කියලා දුන්නා. හැබැයි ඒ වගේ නමක් වෙන කාටවත් නෑ. වෙන කාටවත් නැහැ. එයා පළවෙනි නාමයට කියපු තේ ඝන නාමය කියලා. මොකද පළවෙනි නාමයට කියන්නේ යා? අතගන්න. ඝන නාමය කියලා. දෙවෙනි එකට කියනවා එයා සුළු නාම. සුළු නාමය කියලා. දැන් සමහර වෙලාවට අපි ගත්තොත් දෙහි, දොඩං, නාරං මේ ඔක්කොම පටන් ගන්න එක නමකින්. සිට්‍රස් කියන. හැබැයි ඉතුරු ටික වෙනස්. එතකොට දැන් මේ එකම නමින් පටන් ගන්න නිසා හරි එකම නමින් පටන් ගන්න නිසා අපිට තේරෙනවා මේගොල්ලෝ මොකද්ද එකම නෑ කට්ටිය කියලා. එහෙනම් මේකෙන් තව දෙයක් පෙන්වනවා මේ මොකද්ද මේ ගණනාමයෙන් අපිට ගණනාමය සමාන නම් ඒකෙන් අපිට කියනවා ඒගොල්ලෝ පොඩි නෑකමක් තියෙනකොට. දැන් අපි ගත්තොත් සමහරට කොටියටයි පූසටයි තියෙන එකම නම. පටන් ගන්න එකම නම. දෙවෙනි නම වෙනස් කරනවා. එතන අපිට පොඩි අදහසක් එනවා මොකද්ද? ඒගොල්ලන්ගේ මොකද්ද? බන්ධුතාව මොන බන්ධුතාවක්ද? පරිණාමික බන්ධුතාවක් තියෙනවා කියලා. මොන නාමකරණය තුළින්ද? ද්විපද නාමකරණය තුළින්. ද්විපද නාමකරණය තුළින්. පැහැදිලිද? ඒ නිසා පුතේ මේ ද්විපද නාමකරණය ආවට ගියාට ලියන්න බෑ. ලියන නීති රීති ටිකක් තියෙනවා අපි ටික දැනගෙන ඉන්නට ඕන. එකක් තමයි මේක නමට කොටස් කියේද? දෙකයි. ඒකේ පළවෙනි කොටස කවුද? ඝන නාමය. දෙවෙනි වෙනට ගන්න බබුතේ. සිය පිටවා ගන්න. ඒකෙන් මම කියන්නේ ඉතින්. වෙන තැන් වලට දුවන්නේ. එතකොට පළවෙනි කොටසද කියන්නේ මොකද්ද? මෛත්‍රිය කියන්නේ. එතකොට හරි. පළවෙනි කොටසද කියන්නේ නම මොකද්ද? ඝන නාමය. දෙවෙනි එකට කියන්නේ සුළු නාමය. එතකොට මේ නම් යොදන්නේ ග්‍රීක හෝ ලාතින් භාෂාවෙන්. නම යොදන්නේ ග්‍රීක හෝ ලාතින් භාෂාවෙන්. හැබැයි ලියන්න ඕන ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ කියන්නේ ලාතින් හෝ ග්‍රීක වලින් නම යොදන්න පුළුවන් නම ලියන්න ඕන මොන භාෂාවෙන්ද? ඉංග්‍රීසි භාෂාව. ඒක තමයි ඊළඟ නීතිය. නම යොදන්න ඕන මොනවාද? ග්‍රීක හෝ ලාතින්. නම ලියන්න ඕන ඉංග්‍රීසි භාෂාව. ලියන නම කොටස් දෙකයි. පළවෙනි අකුර කැපිටල්. ඉතුරු සියල්ල මොකද වෙන්නේ? සිම්පල් වෙනවා. ඉතුරු ටිකම පුතේ මොනවා වෙනවද? සිම්පල් වෙනවා. දැන් අපි මිනිසාගේ ගත්තොත් එහෙම හෝමෝ සේපියන් මිනිසාගේ විද්‍යාත්මක නාම වෙන්නේ එතකොට අපි මෙහෙම ලියලා ඉරි දෙකක් ගහන්නට ඕන. ඇයි අපි ඉරි දෙකක් ගහන්නේ? කියන්නේ ඇයි අපි ඉරි දෙකක් ගහන්නේ? අපිට මුද්‍රණය කරන්න බැරි නිසා. ඒ කියන්නේ අතින් ලියනවා නම් ආයි නීතියක් ගෙනාව
නමට යටි මොනා කරන්න ඉරි දෙකක් ගන්නන මුද්‍රණය කරනවන ඇලාකුරු භාවිතා කරන්නට ඉටලික් කර නම ටයිප් කරලා ඒක අර අපේ ෆොන්ට් එකේ මොනා කරන්න ඉටලික් කරන්න ඇල කරන්න ලියනවනම් අතින් ලිව්වට පස්සේ ඉරි දෙකක් ගහන්නට ඕන පළවෙනි අකුර විතරයි කැපිටල් ඉතුරු සියල්ලම සිම්පල් එහෙනම් අපිට හුඟක් වෙලාවට නම ලියන්න දෙන්නේ නැහැ ඔබට උත්තර හතරක් දීලා අහනවා කොයි නමද හරි කියලා. එතකොට ඔබ බලන්න ඕන මොකද්ද? පළවෙනි අකුර කැපිටල් වෙලා ඉතිරි අකුරු සියල්ල සිම්පල් වෙනවනේ. එහෙම දෙන්නෙක් වුණොත් ඒ දෙන්න ගිනුත් ඔබ හොයා ගන්න ඕන කවද? ඇල අකුරු කෙන. අකුර ඇල වෙලා තියෙන්න ඕන. පැහැදිලිද? තේරුණාද? ඒකලන් එතකොට ඒක තමයි ඊළඟ එක පුතේ. හරි? උතර මේ මුලින් කියන්නේ ඝන නාමය දෙවෙනි එකට කියන්නේ සුළු නාමය. සුළු නාමය කියලා කියන්නේ පැහැදිලි ඔච්චර තමයි. එතන නාමකරණ ද මේකේ විශේෂත්වය තමයි ඕනෑම සත්වයකට ශාකයකට හෝ සතෙකුට තියෙන නම් කීයද? කොටස් දෙකයි. කොටස් දෙක. ତර අපිට අලුතෙන් සත්වයෙක් හොයාගත්ත කියලා එහෙම ආවට කියලා නමක් දෙන්න බෑ. අපි මේක දැනුම් දෙන්න ඕන ඒ පිළිබඳව කටයුතු කරන මොනවාද? ජාත්‍යන්තර ආයතන දෙකක් කියන ඒගොල්ලන්ට දැනුම් දෙනවා. ඒතර අපේ දැනුම් දුන්නාම ඒවට ඒ රූපත් එක්ක යවන මෙහෙම සතෙක් ඉන්නවා අපි මං කවදාවත් දැකලා නැහැ මේක අලුත් සතෙක් එන්න පුළුවන්. ඒතර ඒගොල්ලෝ බලනවා මොකද්ද? ඒගොල්ලන්ගේ කොටස් වලට දාලා එහෙම සතෙක් මීට කලින් හොයාගෙන තියෙනවාද කියලා. එහෙම හොයාගෙනත් නැත්නම් මොකද කරන්නේ? එයාට මොනා කරන දලුතේ නමක් දෙන. ඒගොල්ල තමයි නම දෙයි. නම දෙනකොට සමහරට හොයාගත්ත කෙනාගේ නම මේ සුළු නාමයේ විදිහට යොදන්න පුළුවන්. හැබැයි ඒකටත් දෙන්නේ මොන නමක්ද? ලතින් හෝ මොනවාද? ග්‍රීක නමක් තමයි දෙන්නේ. දැන් ඔබ අලුත් සතෙක් හොයාගත්ත ඔබේ නම. එහෙම ලංකාවේ විද්‍යාඥයෙක් එකතු වෙච්ච අවස්ථාවක් තියෙනවා. කවුද ඒ විද්‍යාඥ? ආචාර්ය සරත් කොටකම මම. එතුමා පරිසර විද්‍යාඥයෙක්. එයා සතුන් පිළිබඳ අධ්‍යයනය කරනකොට ගෙම්බෙක් හම්බුණා ලංකාවටම ආවේ. ඊට පස්සේ එයා විස්තරය මම දැන් ඒ ගෙම්බට නම දීලා තියෙනවා එතුමාගේ නමින්. සුළු නාමයට එයාගේ නම එකතු කරලා තියෙනවා. හරි? අතිවිශාල වූ ජීවීන් සංඛ්‍යාවක් හැඳින්වීමට අතිවිශාල වූ ජීවීන් සංඛ්‍යාවක් හැඳින්වීමට විවිධ නම් භාවිතා කරන ලදී. ජීවීන් නාමකරණය සඳහා පොදු නාමකරණයක් ඉදිරිපත් කරන ලද්දේ කැරෝලස් ලීනියස් නම් විද්‍යාඥයාය. එය අපි හඳුන්වනවා පුතේ ද්විපද නාමකරණය ලෙස.
හරි දුපිතේ. දෙවිපියද නාමකරණය සුළු නාමය සහ ඝන නාමය සහ සුළු නාමය ලෙස පද දෙකකින් යුක්තයි. ඒක නියාමනය කරන්නේ ICBN ආයතනයේ සභාපති ICZN ආයතනය මගින්. දෙවිපද නාමකරණයේ වාසිලියම ලෝකයේ ඕනෑම රටක ජීවයෙකු සඳහා එක් ජීවය විද්‍යාත්මක නමක් පමණක් භාවිතා වීම. නාමකරණයේ ඉතා සරල වීම. නාමකරණය තුළින් පරිණාමික බන්ධුතා ඉස්මතු වීම. හරිද පුතේ? හරි. දේපද නාමකරණයේ සම්මතය. පළමු පදය ඝනනාමය ලෙසද දෙවන පදය සුළුනාමය හෙවත් අර දෙවෙනි එක මත යන විශේෂණ පදය විශේෂ පදය නෙමෙයි පුතේ විශේෂණ පදය ලෙසද හඳුන්වයි. ජීවවිද්‍යාත්මක නාමය ඉංග්‍රීසි සොරි ග්‍රීක හෝ ලතින් භාෂාවෙන් යොදයි. ග්‍රීක හෝ ලතින් භාෂාවෙන් යොදයි. ජීවවිද්‍යාත්මක නාමයේ ඉංග්‍රීසි රෝමන් අක්ෂර වලින් ලියා දක්වයි. අභ්‍යාස දින කරගෙන යන්න.
සත්තු ටික අඳුරගෙන නම් කරන්නකො ඒගොල්ලන්ගේ ඔබ දන්න කාණ්ඩයත් එක්ක. වැඩි හරිද? ගණනාමය මුල් අකුර කැපිටල් වලින්ද අනෙක් අකුරු සියල්ලම සිම්පල් වලින්ද ලියයි. දැන් ඊළඟ නීතිය අතෙන් ලියනවනම් ඉරි දෙකක් අඳින්නවනම් එකයි පෙන්නන්නේ. මුද්‍රණය කරනවනම් මොකද වෙන්නවනම් ඇලාකුරු භාවිතා කරන්නට ඕන. අභ්‍යාසය කර. සත්තු අඳුරගෙන නම ලියන්න, නැත්නම් උන්ට දුක හිතේ. හරියට නම ලියන්න. කොබල මම වටේ පළවෙනි සතා මොකක්ද? පාපති බෝඩේ මෙතින්නේ නම් කීපයක් විද්‍යාත්මක නම් මිනිසා විද්‍යාත්මක නම හෝමෝ සේපියන්ස්. එතකොට අපි මේ පාඩම් කරන්නම අවශ්‍ය නැහැ. ඔබට විභාගයෙන් අකලාට දෙන්නේ මේ අකුරු මොකද්ද? එකම නම ආකාර හතරකින් දීලා නිවැරදිව අහන්න. එතකොට ඔබ බලන්න ඕන ඇලවෙලා තියෙනවා දෙකක් දෙක මොකද්ද? කැපිටල් අකුර මුල් අකුර තියෙනවාද කියන්නේ. හරිද? ඊළඟට පළවෙනි කෑ මිනිසානේ වලි කුකුලා කියන්නේ කවුද? ජාතික පක්ෂියා. නිල් මානෙල් නම මානෙල් කියන්නේ ජාතික පුෂ්පය. ඒගොල්ලෝ මම නිතර යෙදෙන ඒවා කීපයක් දීලා තියෙනවා. දැන් බලන්න ඕලුසා නිල් මානෙල් පටන් ගන්න මොන නමින්ද? නිම්ෆියා කියලා. මොකද ඒකේ දෙන්නම නිම්ෆියා පේනවද? පේනවද? ඒක මොකද කියන්නේ? දෙන්න අතර පොඩි නෑකම තියෙන එක වගේනේ මල් දෙක. හැබැයි අරයට කියනවා ලෝටස් කියලා, මෙයාට කියනවා මොකද්ද? ස්ටෙලාටා කියලා. දැන් නම් ඊට පස්සේ වෙනස් කරලා තියෙනවා. පැහැදිලි? සත්ත්ව විශේෂ වැඩිම සංඛ්‍යාවක් අයත්තන්නේ ඔබ සතුන් අඳුරගෙන නම් කරන්න කිව්වා. හරිද බලන්න. කැරපොත්තා, ගොළුබෙල්ලා, ගැඩවිලා, හයිඩ්‍රා සහ ගෙම්බා. සත්ව විශේෂ වැඩිම ගණනක් තියෙන කාටද පුතේ? ඒටනේ, කැරපොත්තා. කොරපොතු රහිත ග්‍රන්ථිමය තුනී සෙවලමේ සමග්දන්න පෘෂ්ඨවංශයක් නිසා කවුද වෙන්නවන? ගෙම්බා. එයාට ග්‍රන්ථි තියෙන කොරල නැහැ. ශ්වසනය පෙනහලි තෙත සමහෝ මුඛය මගින් සිදු කරන ඒත් ගෙම්බා. ඊ පේශිමය පාදේ තියෙන මොලුස්කා පුතේ. බී දේහ අරිය සමිතිය තියෙන්නේ හයිඩ්‍රා. ඩී ඉතුරු කරන්න අභ්‍යාස. අපෘෂ්ඨවංශීන් සතුන් පමණක් අයත් වෙන්නේ ඒ බී සී ඩී. දෙපියන් බෙල්ලා, මුහුදු මල, බත් පූරා, කූඩැල්ලා. පෘෂ්ඨවංශීන් වෙන්න ඉතර ඉතුරු තුන් දෙනා ඊ එෆ් ජී. මේ පළවෙනි එකත් හරි එෆ් ජී කියලා. එනකොට පමණි තියෙනවනේ, පමණි නා ඔක්කොම ඉන්නවනා. ආර්ය සම්මිතිය පෙන්වන්නේ පුතේ කවුද? මුහුදු මල. බී සාකණ්ඩ පණු වෙන්නේ කූඩැල්ලා. ඩී මෘද්වංශින් වෙන්නේ දෙපියන් බෙල්ලා. ඒ අනාකූල හැඩේ දරන්නේ සත්ව ලෝකයේ කවුද?
മാലൂം സാ പക്ഷി എഫ്സാജി අපි මේ පාඩම අවසන් කරලා 17 වෙනි පාඩමට යනවා. ජීවේ අඛණ්ඩතාව කියන එක ලෑස්ති කරගන්න.